හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Trading Guide LK YouTube channel එකෙන් අරන් එන 4 වෙනි පාඩම් මාලාවත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ කලින් පාඩම් තුන බැලුවේ නැති කෙනෙක් ඉන්නවනම් පල්ලෙහා description එකේ තියෙනවා මේ links. ඔයාලට ගිහිල්ලා ඉවරලා මේ වීඩියෝ ටික බලලා ඉවර වෙලා මේ 4 වෙනි පාඩමත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් ඔයා මාත් එක්ක එකතු වෙන්න මේ පළවෙනි වතාවට නම් ඔයාලට පුළුවන් ඔයා දන්න කෙනෙක් නම් නැත්තම් ට්‍රේඩින් ගැන මේතුවක් දේවල් දැනගෙන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉස්සරහට වැඩ ටික කරන් යන්න එකතු වෙන්න පුළුවන්. ඉතින් මම සරල හැඳින්වීමක් කරන්නම් ඉක්මනටම මේ වීඩියෝ තුන ගැන. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරේ කැන්ඩල්ස්ටික් එකක මූලික ලක්ෂණ කියන්නේ මොනවද? ඒ වගේම දෙවෙනි එකෙන් කතා කරේ මේ කැන්ඩල්ස්ටික් හැදිලා හැදෙන මාකට් එකක ට්‍රෙන්ඩ් වර්ග මොනවද කියන එක ගැන. ඒ වගේම අපි තුන්වෙනි පාඩමෙන් කතා කරා ඒ හැදිච්ච ට්‍රෙන්ඩ් ලයින් කොහොමද ලයිව් මාකට් එකේ අපි සලකුණු කරගන්නේ සහ ඇනලයිස් කරගන්නේ කියන එක ගැන. හරි. අද අපි කතා කරන පාඩම තමයි support and resistance සහ trend line කියන එක ගැන. ඉතින් technical analysis නැත්තම් trading වල තියෙන මූලික basic යටතේ තියෙන වැදගත්ම කරුණක් තමයි මේ support and resistance සහ trend line කියන්නේ. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම මම කලින් කතාවල් වල කිව්වා වගේම පොතක් පෑනක් අරගෙන මේ වැඩේට සෙට් වෙයි කියලා. ඒ වගේම වීඩියෝ එක ස්කිප් නොකර බලලා මේ දැනුම වැඩි කරගනි කියලා. හරි. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව යමු. සපෝට් එකක් කියන්නේ මොකක්ද? රෙසිස්ටන්ට් එකක් කියන්නේ මොකක්ද? ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන්නේ කියන එක දල රූප සටහනකින් බලලා ඒ වගේම ලයිව් chart එකෙන් බලලා මේ වීඩියෝ එක නිමා කරමු. හරි. ඉතින් මම කලින් වතාවල් වල වගේම chart එක මෙන්න මේ විදිහට hide කරගන්නවා. hide කරගෙන ඉවර වෙලා මම ඔයාලට කියලා දෙනවා මෙන්න මේ විදිහට මොකක්ද වෙන්නේ කියලා මාකට් එකේ. අපි කතා කරා කලින් වතාවේදී මාකට් එකක් මේ විදිහට ගියොත් මොකක්ද අපි කියන එක. right. ඔයාලට මතක ඇති අපි මේ වගේ එකම මට්ටමේ යන අවස්ථාවක් ආවොත් කිව්වා මාකට් එකක් consolidation වෙනවා නැත්තම් side way වෙනවා කියන එක ගැන. නැත්තම් side way trend එකක් නැත්තම් consolidating trend එකක් තමයි අපි මේ වෙලාවේ කතා කරේ. ඉතින් ඔයාලට මේ වගේ අවස්ථාවකදී මේ support එකක් සහ resistance එකක් කියන දෙකම තියෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න මාකට් එකක් up or down යන අවස්ථාවකදී මෙන්න මේ වගේ අවස්ථාවක් හමු වුණොත් ඔයාට තේරුම් ගන්න තියෙන එකම දේ තමයි මෙන්න මේ වගේ තැනක් එක වතාවක් හෝ දෙවතාවක් හෝ ඊට වඩා වැඩිපුර නැත්තම් දෙවතාවකට වඩා වැඩිපුර මාකට් එක මෙන්න මේ විදියට එකම තැන පහලින් ටච් වෙනවා නම් ඒකට අපි කියනවා support line එකක් කියලා. මොකක්ද? ඒ තමයි අපි හිතන්නේ මාකට් එකක් එකම වතාවක් උඩට හෝ යටට යනකොට යටපැත්තෙන් වදින එකට වඩා වැඩි සංඛ්‍යාවක් අවස්ථා තමයි අපි support එකක් විදියට ගණන් ගන්න. ඉතින් ඔයාලට මේ උදාහරණයෙන් තේරෙනවා ඇති මාකට් එකේදී ඒ support එකක් අපි හඳුනගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම මේක මාක් කරන්න support line කියලා. හරි. ඊට පස්සේ මම මේක මේ හරියට ගේනවා. ඒ වගේම අපි බලනවා ඊළඟට මේ resistance එකක් කියන්නේ මොකක්ද කියන එක. හරි. resistance එකක් කියන්නේ ඒ වගේම උඩ පැත්තෙන්. එතකොට මාකට් එක up or down යනකොට මාකට් එකක් උඩ පැත්තෙන් කීව වතාවක් එක වතාවකට වඩා වැඩි, ඒ කියන්නේ දෙවතාවකට වඩා වැඩියෙන් වදිනවා නම් ඒකට අපි කියනවා resistance line එකක් කියලා. අද resistance line එකක් කියලා. ඉතින් ඔයාලට මේක අඳුන ගන්න මම හිතනවා ගොඩක් වෙලාවට අපි කලින් වතාවේදී කතා කරා sideways model එකකදී මේ තියෙන්නේ high. highs නැත්තම් high highs තමයි මේ තියෙන්නේ නැත්තම් high levels තමයි මේ තියෙන්නේ. එතකොට high level කිහිපයක දෙකට වඩා වැඩි කිහිපයක වදිනවා නම් ඒක අපි තමයි ගණන් ගන්නේ resistance එකක් කියලා. හරි. මම හිතනවා දැන් ඔයාලට තේරුම් යන්න ඇති කියලා support එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම resistance එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන. ඒ වගේම ඔයාලට දැන් මම කියලා දෙන්න යන්නේ මම ඊළඟ වතාවෙන් කතා කරා
ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයකට මම ඔයාලට පැහැදිලි වෙන්න ඕන හින්දාම මේ විදියටම කතා කරන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මේ අවස්ථා කිහිපෙදීම මෙතන මේක ටච් වෙලා තියෙනවා. අපි මේකත් මේ හරියට විතර ගියමු. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන එක පාරක් වැදිලා ආයෙ මෙතන එක පාරක් වැදිලා. තව චුට්ටක් මේ විදියට පල්ලෙහාට ගේන එක මෙහෙම ගෙන. right. මෙතනදී එක පාරක් වැදිලා ආයෙ මෙතනදී වැදිලා ආයෙ මෙතනදී වැදිලා ආයෙ මෙතනදී වැදිලා. එතකොට අපි මේකට හඳුන්වනවා ට්‍රෙන්ඩ් ලයින් එකක් කියලා. ඉතින් හරියටම කිව්වොත් මේ හරස් අතට අඳින රේඛාවක් ඕනම පැත්තකට ඒක අපි ට්‍රෙන්ඩ් ලයින් එකක් විදියට ගණන් ගන්නවා. මේ විදියට නැත්තම් x අක්ෂයේ විදියට අපි ගණන් ගන්න හැම එකක්ම සපෝට් එකක් හෝ රෙසිස්ටන්ට් එකක් අපි ගණන් ගන්නවා. ඉතින් ඔයාලට තේරුම් බේරුම් යන්නේ නැති මේ සපෝට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම රෙසිස්ටන්ට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම මේ ට්‍රෙන්ඩ් ලයින් එක කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් අපි මේ වගේ සලකුණු කරගත්ත මේ හැම දෙයක්ම මේක අපි බලමු කොහොමද ලයිව් chart එකකට ගිහිල්ලා ඒවා මාක් කරගන්නේ කියන එක සහ මොන මොන ටයිම් ෆ්‍රේම් වලද මේවා කරගත්තොත් වැදගත් වෙන්නේ කියන එක ගැන. හරි. ඉතින් මම මේක සම්පූර්ණ ක්ලියර් කරනවා මේ ටික. ක්ලියර් කරලා ඉවරලා මම chart එක හයිඩ් වෙච්ච එක මූව් කරා. නැත්තම් පේන්න සැලැස්සුවා. හරි. ඉතින් මේකදී ඔයාලට පේනවා ඇති මම කලින් කතා කරා අවස්ථා කිහිපයේදී උඩ වදිනවා නම් නැත්තම් හයිස් ටච් වෙනවා නම් ඒකට අපි කියන්නේ මොකක්ද? රෙසිස්ටන්ට් එකක් කියලා. right? එතකොට ඔයාලට පේනවා ඇති මෙතන 1 1 3යි. අවස්ථා තුනකදී වැල්ල තියෙන දෙවතාවකට වඩා වැඩි. ඒක එතකොට අපි මේක ගණන් ගන්නවා රෙසිස්ටන්ට් එකක් කියලා. හරි. ඒ වගේම ඔයාලට මතක ඇති අපි කතා කරා අවස්ථා එක හෝ දෙකට වඩා වැඩි සංඛ්‍යාවකින් වදිනවා නම් මේ විදියට මේක අපි යටින් වදිනවා නම් නැත්තම් ලෝස් වල වදිනවා නම් ඒක අපි ගණන් ගන්නේ සපෝට් එකක් විදියට කියලා. හරි. ඉතින් ඔයාලට පැහැදිලි වෙනවා ඇති දැන් සපෝට් එකක් සහ රෙසිස්ටන්ට් එකක් කියන්නේ නැත්තම් සපෝට් ලයින් එකක් සහ රෙසිස්ටන්ට් ලයින් එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන chart එකෙන් ලයිව් chart එකේ බැලුවම ඔයාලට මෙන්න මේ විදියට අවබෝධයක් එනවා ඇති. right. ඉතින් මේකදී අපි කතා කරා ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන එක ගැනත්. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන එක ගැන මම කඩේකින් වගේ ඇඳලා පෙන්නන්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන සහ මෙතන කීපවතාවකදී වැදිලා තියෙනවා. ඉතින් මේකත් ට්‍රෙන්ඩ් ලයින් එකක් විදිහට තමයි අපි ගණන් ගන්නෙ. එතකොට අපි මේකට කියනවා ට්‍රෙන්ඩ් ලයින් එකක් කියලා. හරි. අපි මේවා ගැන කතා කරනවා ඊට වඩා ඇඩ්වාන්ස්ව ඉස්සරහට ට්‍රෙන්ඩ් ලයින් එකකට තවත් උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙහෙමත් සලකුණු කරන්න මෙතන ඉඳලා මෙන්න මේ තියෙන ඒරියා එක මෙතනත් කීපවතාවකදී 1 2 3 4 5 6 කියන අවස්ථාවලදී මේක ඇදිලා තියෙනවා. ඉතින් මේක මේ විදිහටම අනිත් පැත්තටත් ඒ විදිහටමයි ට්‍රෙන්ඩ් ලයින් එකක් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඉඳලා මෙහෙම ප්ලේස් කරොත් ට්‍රෙන්ඩ් ලයින් එකක් මෙන්න මේ විදිහට මේ අවස්ථාවකදී වැදිලා මෙතනත් වැදිලා එහෙම තියෙනවා මෙන්න මෙහෙම ඔන්නෝමත් අපිට සලකුණු කරගන්න පුළුවන්. මං හිතනවා දැන් ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියන සපෝට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම රෙසිස්ටන්ට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම ට්‍රෙන්ඩ් ලයින් කියන්නේ මොකක්ද කියන එක ගැන. හරි. ඉතින් හරි යාළුවනේ ඉතින් මං හිතනවා ඕගොල්ලන්ට හැමදෙනාටම මේ සපෝට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම රෙසිස්ටන්ට් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම ට්‍රෙන්ඩ් ලයින් එකක් කියන්නේ මොකක්ද කියන එක මේ chart එක ආධාරයෙන් අපි ඇඳගත්ත සරල රේඛා වලින් ඕගොල්ලන්ට තේරුම් යන්න ඇති කියලා. හරි. ඉතින් මං කලින් වතාවේදී කිව්වා ඕගොල්ලන්ට මේවා මොන ටයිම් ෆ්‍රේම් වලද යූස් කරන්න ඕන කියන එක.
මේක චූටි ටයිම් ෆ්‍රේම් එකක්. උදාහරණයක් විදිහට ඔයා 5 minute 15 minute ටයිම් ෆ්‍රේම් වල ඇනලයිස් කරනවා නම් වැඩි වෙලා තියන්න එපා ඒ ගන්න ට්‍රේඩ් එක. මොකද ඒ මාකට් ඉක්මනට මූව් වෙන්න පුළුවන් හයි මාකට් එකක තියෙන සපෝට් ඇන් රෙසිස්ටන්ස් අනුව. ඉතින් ඔයාට වැදගත්ම දේ තමයි මෙතනදී හයි මාකට් එක නැත්තම් ඩේ මාකට් එකක්, 4 hour මාකට් එකක්, වීක්ලි මාකට් එකක් වගේ තියෙන සපෝට් ඇන් රෙසිස්ටන්ස් වලට ඇකියුරේට් වෙන නැත්තම් ඒකෙන් ට්‍රේඩ් එකෙන් අපිට ගන්න තියෙන ඇකියුරේට් එක නැත්තම් අපිට තියෙන ප්‍රොෆිට් එක වැඩි වෙන්නේ නැත්තම් අවදානම අඩු වෙන්නේ ලොකු ටයිම් ෆ්‍රේම් වල ගන්න සපෝට් ඇන් රෙසිස්ටන්ස් දලා වැඩේ කරගත්තොත් තමයි. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයාලා හයි ටයිම් ෆ්‍රේම් විදියට යූස් කරන ඒවා බලලා ලෝ ටයිම් ෆ්‍රේම් එකෙත් ඒ හරියටම ගියාම ට්‍රේඩ් එකට එන්න. එතකොට ඔයාට සක්සස් විදියට මේකෙදී ට්‍රේඩ් එකක් පවත්වාගෙන හොඳ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ මේ අපි කතා කරේ ටෙක්නිකල් ඇනලයිස් වල 4 වෙනි පාඩම. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හමුවෙන බලාපොරොත්තු වෙනවා. හැමෝටම සුබ දවසක්.